Welcome to Ipal channel. පළවෙනි ඩොලර් 100 හොයන්නේ කොහොමද? පළවෙනි ඩොලර් 100 හෙව්වද? right. පටන් ගන්න කට්ටියනේ හැමදාම කියන focus කරගන්න කියලා මේ තේ වීඩියෝ එක Ipal guide එකේ playlist එකට නෙමෙයි මේක සාමාන්‍ය වීඩියෝ එකක්. කැමති නම් එකත් එක බලන්න පුළුවන්. ඉතින් Ipal guide එකේ තියෙන playlist එකක් තියෙනවා පටන් ගන්න කට්ටියට මේ ටික එක කරගෙන limited series එක එකත් බලන්න පොඩි මතක් කිරීමක් ඒ දේ කරේ. right. ඩොලර් 100ක් හොයාගන්නේ කොහොමද? දැන් අපි සමාජයේ දකිනවා right. ගොඩක් දේවල් achieve කරනවා. මේ ශේෂ්ත්‍රයෙන් මේ කරන බිස්නස් එක ඇතුළත. හැබැයි ඔබ එච්චර දුරකට හිතන්න නැව පටන් ගන්නදී ඔබ මුලින්ම ඔබේ පළවෙනි ඩොලර් 100 හොයන විදිය ගැන හිතන්න. right හරි ප්ලෑන් එකකට කරනවා නම් හරි විදියට ඔයා මේක සකසා ගන්න ඕන ඔබට ඩොලර් 100ක් කියන දේ ලොකු දෙයක් නෙමෙයි. මහ දෙයක් නෙමෙයි. අපි 350 කියලා හිතුවොත් අපිට ලංකාවට ලැබෙනකොට ඩොලර් එකක මුදල අපිට රුපියල් 35000ක් හොයාගන්න පුළුවන් ඩොලර් 100ක් කියන්නේ. ලොකු දෙයක් නෙමෙයි. හැබැයි ඒ ලොකු දේ සාමාන්‍ය විදියට හරියට කරගන්න පාත් එකකට යන්න ඕන. මේ මම කියන්නේ මම ගිය පාත් එකක්. වෙන කෙනෙක්ට මීට වඩා හොඳ පාත් එකක් තියෙන්න පුළුවන්. ඒ හැම අදහසටම අනිවාර්යයෙන් අපි ගරු කරන්න ඕන. මට හරි ගිය දේ තමයි මම බෙදා ගන්න ඕන. මොකද ඒකත් එතකොට තමයි මට ඒ ගැන වවුච් කරන්න පුළුවන් වෙන්නේ. right. පළවෙනි ඩොලර් 100 හොයන්න කොහොමද? not from one item. Plan to have more transactions. මේක එක item එකකින් හොයන්න බෑ. මේකේ හොඳ ආකාරම ඔලුවට දාගන්න ඔබ මේක ගොඩ නැගෙන ගමන් හොයන එකක් මේ. ගොඩ නැගීමත් එක්ක ඔබ මේ ගැන අධ්‍යයනය කර යුතු ඔබ මේ ගැන knowledge එක ලබා ගත යුතුයි. ඒ අරුණම ඒ නැතුව ඔබ නිකන් කරන්නම් වාලේ කරොත් මේක හරියන්නේ නැහැ. එක item එකෙන් ඩොලර් 100ක් හොයන්න ඔබට පුළුවන්. නමුත් beginning ඒ කියන්නේ පටන් ගන්නෙදී නෙමෙයි. එතනින් එහාට ගියාම. ඒකට යන්න ඔබ ඔබේ මාර්ගය සකසා ගත යුතුයි. ඒ සකසා ගන්න නම් ඔබ එහෙනම් transaction ගොඩක් කරනවා. transaction ගොඩක් කරනවා කියන්නේ ඔබගේ account එකට ගොඩක් positive vibe තමයි නේ කියන්නේ ගොඩක් කට්ටිය ඇවිල්ලා බලනවා ගොඩක් කට්ටිය transaction කරනවා customer base එක වැඩි වෙනවා multiple transaction වලට එකම customer එන්න පුළුවන් නැත්නම් එක item එකට multiple bids එන්න පුළුවන් ඔය හැම පැත්තම ඔබට මේ open වෙනවා ඔබ හරියාකාරව මේ path එක කරන මේ paths ගැන ඊපල් guide එකේ ඊපල් beginner playlist එකේ auction playlist මේ හැම එකෙම තියෙනවා කවුරු හරි කියනවා නම් ගොඩක් කට්ටිය comment කරනවා මේ වීඩියෝ මේක හොයාගන්න විදියක් නැහැ නැත්නම් මෙහෙම වීඩියෝ එකක් කරන්න ඒ මුකුත් දාන්න කලින් කමෙන්ට් එකක් දාන්න කලින් ගිහිල්ලා ප්ලේලිස්ට් වලට ගිහිල්ලා වෙනම බලන්න ඒව හැම එකක්ම කියන හොඳට සක්සුදස්සේ පැහැදිලි කරලා තියෙනවා right 10 transaction එක transaction එක profit එක USD 2යි කියලා හිතුවොත් USD 20යි දැන් මේ කියන තරම් මේව සුරංගනා කතාවත් ඒ කියන්නේ ලස්සන නැහැ අමාරුයි හැබැයි හරියට කරගන්න පුළුවන් නම් කිසිම ගැටලුවක් නැහැ right transaction 10ක් කරනවා නම් ඩොලර් 2ක profit එකක් තියෙනවා නම් ඔයාලට USD 20ක් හොයාගන්න එක ලොකු ගැටලුවක් නෙමෙයි. මේ මාසය ඇතුළත. USD 2ක් profit එකක් ගන්න මොනවාද items තියෙන්නේ? ඒ ගැන mute sessions වල තියෙන ඕන තරම් item. example brooch එකක් ගමු. brooch එකකින් USD 2ක් තියලා sell කරන්න පුළුවන්. හැබැයි අපි 10ක් දැම්මොත් 10ෙන්ම profit එන්නේ නැහැ. අවම 8කින් 7කින්වත් එනවා. අපි මෙතන 10ක් කියලා නිකන් ගමුකෝ. right 10ක් ගත්තොත් USD 2ක් ඩොලර් 20ක් ඇවිල්ලා ඉවරයි. බ්‍රූච් වෙන්න ඕනේ තව. ඊට අමතරව තව කැටගරිස් වා කරනවා නම් එහෙමෙන් ඒවත් ඇඩිෂනල් එකතු වෙනවා. ඒක ඔළුවේ තියාගන්න. එතකොට USD 20ක් ඇවිල්ලා ඉවරයි. ඔයාට මේ වගේ කරනවා. එතකොට මේව කරන්නේ කොහොමද? මේම කියන තරම් කරන්න පුළුවන්ද? ඒව ගැන එක්ස්ප්ලেইন කරලා තියෙනවා channel එකේ. ඒව බලන්න. එතකොට මේ වීඩියෝ එක බලලා ඔයා හිතනවා නම් right මේක කරන්න කොහොමද? මේ මොනවද කියන්නේ කියලා ඔබ වැරදි. ඔබ ඒ කියන්නේ මුලින් ඉඳන් මේ channel එක follow කරලා නැහැ. හරියට follow කරනවා නම් හරියට follow කරන කෙනෙක් නම් මේවට උත්තර ටික already එයා ගාවට ඔලුවට එන්න ඕන. මොනවාද items right? මෙන්න මේ item එක එදා කතා කරා නේද? මේ item එක කරන්නේ. ඒකයි මම හැම වෙලෙම කියන්නේ නොමිලේ තියෙන දේවල් ටික බලලා හරියාකාර ලියා ගන්න ඕන පොතක උනත් ඔක්කොම information ටික හරියටම එක තැනකට එයි. right. ඒකේ අනිත් පැත්තට කරන්න පුළුවන් 20 transaction 1 USD. ඒ කියන්නේ මේකේ තිබ්බේ 10 transaction 2 USD 20 transaction 1 USD. වලින් එතකොට USD 20ක් හොයාගන්න පුළුවන්. මේක ඔයාට දැන් බ්‍රූච් කරන කෙනෙක්ට බ්‍රූච් වලින් ඩොලර් එකක් හොයනවා ඊට වඩා තව කැටගරිස් තියෙනවා. ඉතින් ජුවෙලරි උනත් කමන්නේ නැහැ. ජුවෙලරි කියන්නේ මේ හැමෝම කරන ජුවෙලරි නෙමෙයි තව ජුවෙලරිස් තියෙනවා. ඒ ගැනත් එක්ස්ප්ලেইন කරලා තියෙනවා. ඉතින් ඒකෙනුත් බලවුවොත් ඔයාට ඩොලර් 20ක් ලබා ගන්න පුළුවන්. මේක 5 times කරොත් නැත්නම් 4 times කරොත් 4.5 times කරත් ඔයා ඩොලර් 100ක් හොයාගන්න එක ලොකු ඉෂුව එකක් නෙමෙයි. මම මේ මෙතන ඇවරේජ් විදියට කිව්වේ. ඉතින් ඕක එහාට මෙහාට යන්න පුළුවන්. හැබැයි ඩොලර් 100 ඇතුළත ඔයාට ඉන්න පුළුවන්. මේක 5 පාරක් කරනවා නම් මාසෙකට. right? more transaction more profits.
transaction වැඩි වෙන්න ඔයාලට profits වැඩි වෙනවා. right ඔය නෙගටිව් විදිහට හිතන්න යන්න එපා. right මට මේක කරගන්න බැරි වේද? sale නැහැනේ. මේව නැහැනේ. හැමෝටම sales නැහැ හැමදාම. හැමෝටම transaction නැහැ හැමදාම. ඒක අද විතරක් නෙමෙයි 2015 2010 ඔය හැම කාලෙම තියෙනවා. ඉදිරියටත් තියෙයි. right ඒක sales හොයා ගැනීම තමයි තමන්ගේ talent එක වෙන්නේ. ඒක හොයාගන්න විදි ගැන තමයි channel එකේ හැම වෙලෙම තියෙන්නේ. මේ කියන්නේ තේ විදි. ඉතින් ඔබ ඒව ඇප්ලයි කරනවා නම් හරියට ඉවසීමෙන් ඇතුව ඔබට ඒව ගැන ළඟා කරගන්න පුළුවන්. මේව try කරලා හරි ගියේ නැත්නම් හරි ගියේ නැතිව කට්ටිය ඉන්නවනම් ආපහු try කරන්න. ආපහු try කරන්න. ඔබ හිතනවා නම් හරියන්නේ නැහැ කියලා ඔබ පරදයි. අනිවාර්යයෙන්ම හරියන්න ඕන. ඔබ try කරන්න ඕන. එක සැරේ try කරලා එනවනම් හැමෝම මේකේ success වෙනවා. එහෙම success වෙන්නේ නැහැ. ඒක අල්ලගෙන ඉන්න කෙනා ඒකෙන් හරි දේ දකින්න කෙනා තමයි ඉදිරියට යන්නේ. Do not forget about the losses of auctions. මෙන්න මේකත් මතක තියාගන්න. දැන් අතන fixed format එකේ එක ටිකක් වෙන මමත් කිව්වේ fixed format plus auctions. ওই දෙකේම කරනකොට auction වල දෙන loss එක ගැන අමතක කරන්න එපා. loss එකක් වෙන්න පුළුවන්. මොකද ඔයා මේ ගමන හදාගන්න ගමන්. එතකොට තව දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් right මේ කියන method එකට කරගත්තොත් $1 එකෙන් transaction 100ක් කරගත්තොත් $100ක් එනවා. right එතකොට transaction 110ක් කළා ඉතුරු auctions එකෙන් පොඩක් loss එනවා. ඒත් cover කරගන්න $100 කියන target එකට ඔයාට එන්නවා ඔලුව හදාගෙන ඉවරයි. ඒ $100 කියන target එකට යනකොට transaction 100ක් වෙනවා කියනවා හිතන්න. ඔයාගේ මොනවාද store එක ඇතුලේ කොච්චර traffic එකක් හැදෙනවද? එහෙනම් ඊළඟ මාසෙදී high end කියන market එකට හිමීටම එන්ට වෙන්න පුළුවන්. දැන් ඔයා $100ක් හොයන්න යන market එක හොයාගෙන යනකොට $100ක් හොයන්න යනකොට හිතන්න ඔයාගේ ඇතුළත ඒ කියන්නේ store එක ඇතුලේ කොච්චර දේවල් හැදෙනවද දැන්? audience හැදෙනවා traffic හැදෙනවා. දැන් මම හැම වෙලේම කතා කරද්දි කියන audience හදන්න traffic හදන්න. වෙන magic දේවල් කරන්න අවශ්‍ය නැහැ. මෙන්න මේ process වලට යන්න තියෙන්නේ. අර ඊපල් guide එක කියනවා වගේ the beginning is the hardest. අමාරුම පටන් ගැනීම තමයි. එතනින් එහාට මේවා ටික හදා ගන්න පුළුවන්. ඉතින් ඔබ කොච්චර ඒකට කාලය දෙනවද කොච්චර ඒකට වැය වෙනවද? මාස 6ක් වුණත් මේ process එකට යනවනම් නිකන් හිතන්න $100 target එක තියෙන මාස 6ක් ගියා කියලා 100 6ක් ඇවිල්ලා ඉවරයි. minimum. පළවෙනි 100 හොයන එක තමයි challenge එක. ඒක ඔයා එක item එකෙන් හොයන්න යනවනම් ඔයා වැඩක් නැහැ මේක කරලා. ඔයා දන්නේ නැහැ මේකේ තියෙන මේ බැරෑරුම්කම. ඔයා දන්නේ නැහැ මේකේ challenge එක. ඔයා මේක අර කියන්නේ කූඹියකේ මේ game එක ඔයා enjoy කරන්නේ නැහැ. read කරන්නේ නැහැ. ඔයා අනිවාර්යෙන් මේක enjoy කරනවනේ ඒක read කරනවා නම් ඔයාට කවදාකවත් ඔයාගේ business එක වැටෙන්නේ නැහැ. මොකද ඔයා දන්නවා පටන් ගන්නෙදී මෙන්න මේ ටික හදාගෙන ආවේ. ඒකයි මම කියන්නේ පළවෙනි $100 challenge එකක් විදිහට බාර ගන්න. මං කියන්නේ $20 profit තියලා කරන්න එපා කියලා. හැබැයි පටන් ගන්න කෙනෙක් අර මාර්ගේ යනවනම් අර විදිහට යනවනම් ඔයා දන්නවා කතාවෙන් කියනවා වගේ කාපු කට්ට කාපු දේවල්. එතකොට ඔයා කවදාකවත් වැරදි පාරට යන්න හිතන්නේ නැහැ. රෙප්ලිකා හොයාගෙන යන්න හිතන්නේ නැහැ. ෂෝට් ටර්ම් මේවට යන්න හිතන්නේ නැහැ. ඔබ දන්නවා right. ඔබ දන්නවා ඔබගේ ස්ටෝර් එක කොයි තැනින්ද ඩෙවලොප් වුනේ. ඔබ දන්නවා කොයි විදිහටද මේක පටන් ගත්තේ. ඔබ දන්නවා කොයි විදිහටද මේකට ඔබ මුහුණ දුන්නේ. ඔබ දන්නවා සේල්ස් එක කොච්චර ඔයා ඩිසපොයින්ට් වුණාද. හැබැයි රෙප්ලිකා කරගෙන one item වලින් මේවා කරන කෙනා අවාරයට sales. එක item එකයි $100යි ඊළඟ එකේ එන්නේ මාසෙකට විතර පස්සේ. core traffic, core audience කිසි දෙයක් හැදිලා නැහැ. හැබැයි මේ process එක යනවා නම් $100ක් හොයාගෙනත් ඉවරයි. ඊට වඩා හොයාගන්නත් පුළුවන් වෙයි. audience උත් හැදිලා, traffic උත් හැදිලා. ඔයාගාව උත්තරයක් තියෙන හැම ප්‍රශ්නයකටම. මේ කාලෙදි sales අඩු වුණේ ඇයි? මේ කාලේ impressions එක වැඩි මදි වුණේ ඇයි? views වැඩි වුණේ ඇයි? sale වැඩි වුණේ ඇයි? customers මේක customersලා මේ bid war එකකට ගියේ ඇයි? customer මේක 4 පාරක් 5 පාරක් මගෙන් ගත්තේ ඇයි? auctions වල customer බලන් ඉන්නේ ඇයි? අන්න ඔයාට තේරෙනවා මේ game එක කොහොමද මේ play කරන්න ඕන කියලා. ඉතින් ඒක තමයි හැම වෙලේම ඔළුවේ තියාගන්න ඕන. නැත්තම් මැදකදී ඔයා වැටෙනවා. මේකේ මම පොඩි දෙයක් දාලා දුවේ 50 transaction USD 20ක් average එකක් විදිහට ගත්තොත් $100 ඇවිල්ලා ඉවරයි. transaction 20කින් $20ක්. කියන්නේ මෙතනින් අර එතනින් එහාට ගිහිල්ලා හදන විදිහ. ඉතින් ඔක $100 කරලා ගත්තත් ගන්න පුළුවන්. 50 transaction into 20 ගන්නත් පුළුවන්. right 50 transactions වල මේ 20 කියලා අරන් තියෙන අර කලින් කිව්ව විදිය පටල ගන්න 50 200ක් කියන 50 20ක් කියන එක නෙමෙයි. මෙතනට ගිහිල්ලා ඔයා බැලුවම අපි 10 USD වලින් තියෙනවා USD 20ක් 10 transaction කරොත් මේකේ තියෙනවා 20 transaction කළොත් එක USD වලින් 20ක්. එතකොට මෙතනට ඇවිල්ලා හිතුවොත් ඔයා 50 transactions කරනවා ඒ වගේ. USD 20ක් average එක තිබ්බොත් USD 100ක් ඇවිල්ලා ඉවරයි.
මේ කියන්නේ ඊළඟ ස්ටෙප් එක. අර ස්ටෙප් එකෙන් නෙමෙයි. එතකොට 50ක් කරගෙනවා නම් 20ක් කරගෙන යනවා නම් ඔයාට හිතා ගන්න පුළුවන් USD 1000 කියන තැනටත් එන්න පුළුවන්. right මෙතන පොඩ්ඩක් එක බිඳුවක් මදි වෙලා තියෙන්නේ 1000 කියන තැනටත් එන්න පුළුවන්. ඒක ඔළුවේ තියාගන්න. ඉතින් පොඩි දේවල් එක තමයි යන්න ඕන. ඉතින් මෙතනින් ඔලුවට ගත්තොත් right මම USD දෙකයි හරන ඇවරේජ් එක ගන්නත් අපි අනිත් පැත්තටම 50 transaction to USD. ඔහොම හිතුවොත් USD 100 ඇවිල්ලා ඉවරයි. ඒකේ ඊළඟ ස්ටෙප් එක විදිහට තමයි මෙතන කියලා තියෙන්නේ 50 transaction 20 USD on average 1000 USD එන්න ඕන. ඒ කියන්නේ මෙතන තව බිඳුවක් එන්න ඕන. right මෙතන පොඩ්ඩක් confuse වුණා නම් පොඩ්ඩක් apologize කරනවා මෙතන. right එතකොට 550 transaction 2 USD average එකෙන් ගත්තොත් ඔයාලට $100 දෙනවා. ඒක ඊළඟ ස්ටෙප් එක විදිහට $1000 reach කරගන්න පුළුවන් 20 USD 50 transaction කරගත්තා නම්. එතකොට ඒකට ගන්න අඩිතාලම තමයි මෙන්න මේ විදිහට හදාගන්න තියෙන්නේ. right ඉතින් මම හිතනවා ඔලුවට යන්නේ නැති කියලා. ඉතින් ඒක impossible දෙයක් නෙමෙයි possible දෙයක් හරි විදිහට කරනවා නම්. ඉතින් මේ දේවල් ටික හරියට කරගන්න පුළුවන් වෙන්නත් කියලා හිතනවා. not a fairy tale, you need to work for it. මේක මේ සුරංගන කතාවක් නෙමෙයි. ඔබ මේකට හරියට වැඩ කරනවා නම් මේක යථාර්ථයක් කරගන්න පුළුවන්. ඒක ඔලුවට දාගන්න. පළවෙනි $100 හොයන්න අදම පටන් ගන්න. අදම ප්ලෑන් එකක් හදාගන්න. මේ පාත් එකට යන්න. මගේ පාත් එක වෙන්න ඕනේ. හැබැයි ඔයා පාත් එක උඩට දාගන්න පුළුවන්. බ්‍රූචස් ගැන තිබ්බ වීඩියෝ එකක් මම මෙතනින් ටැග් එකක් දාන්නම්. නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙන්ෂන් කරන්නම්. මියුට් සෙෂන් වල එකකින් ඔල් අයිඩියා ගන්න පුළුවන් වෙයි. you create your sales. ඔයා තමයි ඔයගේ sales create කරන්න වෙන කෙනෙක් නෙමෙයි. ඒකට වෙලාව දෙන්න, කාලය දෙන්න, ඒ ගැන හොයන්න ඔබට අනිවාර්යයෙන්ම ඒක හොයාගන්න හැකියාව ලැබේ. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ පළහා බේග subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවර ඉදිරියට ඔබට join. And all the very best. Bring my Sri Lanka. Happy selling.